උණක් හෙම්බිරිස්සාවක් හැදුනොත් අපි කියන්නෙම කන්න බෑ අපිරියයි කියලයි. ඉතින් ඒ වගේ වෙලාවල් වලට කන්න බැරි අයට කන්න පුළුවන් රස කෑමක් තමයි සුප් කියන්නේ. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් බලන්න යන්නේ රසම රස noodles සුප් එකක් හදාගන්න විදිහ ගැනයි. අවශ්‍ය ද්‍රව්‍ය: noodles කප් එකක්, ඉඟුරු කැබැල්ලක්, සුදුලුණු බීක් දෙකක්, chicken stock කප් දෙකක්, කොටු කර කපාගත් කැරට් ස්වල්පයක්, කපාගත් බෝංචි, පොතු ඇරගත් අලගෙඩියක්, ගෝව කැබැල්ලක්, ගම්මිරිස් සහ ලුණු. සාදා ගන්නා ආකාරය: මුලින්ම පොතු ඇරගත් අලගෙඩිය තරමක් විශාල කැබලි වලට කපා ගන්න. ඊට පස්සේ වතුර භාජනයක් අරගෙන එය ලිප මත තබාගෙන කොටු කර කපාගත් කැරට්, කපාගත් අල, ගෝවා, කපාගත් බෝංචි, චිකන්, ලුණු දමා අවශ්‍ය නම් පමණක් ඉඟුරු කැබැල්ලක් එකතු කර තැම්බෙන්න තබන්න. පසුව සුදුලුණු බීක්ද පොඩිවට තලාගෙන එයට දමා ගන්න. ඊට පස්සේ සියල්ල තැම්බීමෙන් පසු noodles කප් එකක් සහ ගම්මිරිස් දමා ඇති පදමට ආපසු එය ලිපෙන් බාගෙන මදක් නිවුණයින් පසුව පානය කරන්න. ඉතින් අද අපි කිව්ව මේ noodles සුප් රෙසිපි එක ඔයාලත් උත්සාහ කරලා බලන්න. මේ වගේ තවත් අලුත් වීඩියෝස් නරඹන්න අදම අපේ channel එක subscribe කරගන්න.